උදාවුණ 2021 සිංහල හා හින්දු අලුත් අවුරුද්ද සියලු බැඳීම් අලුත් කරමින් සතුට සමාදානය වඳිනවන සැමට යහපත සහ වාසනාව උදාවන නව වසරක් වේවායි ප්‍රාර්ථනා කරනවා. නව සඳ බැලීමට අපිනව චන්ද්‍ර වර්ෂය සඳහා අපිනව සූර්ය වර්ෂය සඳහා අප්‍රේල් මස 16 වන සිකුරාදා දින නව සඳ බැලීම මැනවි. පරණ අවුරුද්ද සඳහා ස්නානයට අප්‍රේල් මස 12 වෙනි සඳුදා දින දිවුල්පත්තුෂ මිශ්‍රණානුගා ස්නහණය කොට ඉෂ්ට දේවතා අනුස්මරණයෙහි යෙදී වාසය මැනවි. අලුත් අවුරුදු උදාව අප්‍රේල් මස 14 වන බදාදා දින පූර්ව භාග 2:33ට සිංහල අලුත් අවුරුද්ද උදාවේ පුණ්‍ය කාලය අප්‍රේල් මස 13 වන අඟහරුවාදා අපර භාග 8:09 සිට 14 වන බදාදා පූර්ව භාග 8:57 දක්වා පුණ්‍ය කාලය බැවින් අප්‍රේල් මස 13 වන අඟහරුවාදා දින අපර භාග 8:09ට පළමුව ආහාර පානගෙන සියලු වැඩ අත්හැර ආගමික වතාවත් වෙන යෙදීමද පුණ්‍ය කාලයේ අපර කොටස තුල එනම් අප්‍රේල් මස 14 වන බදාදා පූර්ව භාග 2:33ට එදිනම පූර්ව භාග 8:57 දක්වා කාලය තුල ආහාර පිසීම වැඩ ඇල්ලීම ගනුදෙනු කිරීම හා ආහාර අනුභවය ආදී නැකත් චාරිත්‍ර විදි ඉටු කිරීමද මැනවි. ආහාර පිසීම අප්‍රේල් මස 14 වන බදාදා පූර්ව භාග 6:17ට ලාකොළ පලාවන් පැහැති වස්ත්‍රාභරණයෙන් සැරසී නැගෙනහිර දිශාව බලා ලිබ්බැද එලකිරි මිශ්‍ර කිරිබතක්ද මුං ඇට මිශ්‍ර කැවිලි වර්ගයක්ද පිළියෙල කර ගැනීම මැනවි. වැඩ ඇල්ලීම ගනුදෙනු කිරීම හා ආහාර අනුභවය අප්‍රේල් මස 14 වෙනි බදාදා පූර්ව භාග 7:41ට ලාකොළ පලාවන් පැහැති වස්ත්‍රාභරණයෙන් සැරසී නැගෙනහිර දිශාව බලා සියලු වැඩ අල්ලා ගනුදෙනු කොට ආහාර අනුභවය මැනවි. හිස තෙල් ගෑම නානු සෑදීමට ගන්නා ඖෂධ කලාදුරු අල කුම්කුමප්පු සුදු හඳුන් විෂ්ණුග්‍රහාන්ති ගොරෝචන සත්සඳමුල් ඉරිවේරිය නස්නාරන්මුල් සැවැන්දරාමුල් නෙළුම් දඩු ගොඩමානෙල්ලල බෙලිමුල් වෙනිවැල්ගට ඊතන යන වර්ග 14 සමවගෙන තලා අලුත් මුට්ටියක දමා තම්බා පත 8:02ට සිඳගන්න. ඉන්පසු දිවුල්පත් කොටා ඒ වායේ යෂද දෙහි ඇමුල්ද පෙර සඳහන් කළ දියරේට තමා හොඳට මිශ්‍රකොට පිරිසිදු රෙද්දකින් පෙරා ගන්න. එවිට ලැබෙන දියරය නානුයි. හිස තෙල් සඳහා යොදා ගන්නා තෙල් වර්ග මෙලෙස සාදාගත් නානුත තල තෙල් මී තෙල් අබ තෙල් කොහොම තෙල් සහ එඬරු තෙල් යන පස් තෙල්ද ඉස්ගා ස්නානය කරනු මැනවි. අප්‍රේල් මස 17 වන සෙනසුරාදා දින පූර්ව භාග 7:16ට දකුණු දිශාව බලා හිසට නුගපද්ද පයට කරඳපද්ද තබා නිල් පැහැති වස්ත්‍රාභරණයෙන් සැරසී නුගපත්්‍යුෂ මිශ්‍ර නානුද තෙල්ද ගා ස්නානය කිරීම මැනවි. රැකී රක්ෂා සඳහා පිටත්ව යෑම අප්‍රේල් මස 19 වන සඳුදා පූර්ව භාග 6:39ට සුදු පැහැති වස්ත්‍රාභරණයෙන් සැරසී දීකිරි සහ ගිතෙල් මිශ්‍ර කිරිබතක් සහ කැවිලි වර්ගයක් අනුභව කර දකුණු දිශාව බලා පිටත්ව යෑම මැනවි. පැල සිටුවීමට අප්‍රේල් මස 16 වන සිකුරාදා දින පූර්ව භාග 6:40ට නැගෙනහිර දිශාව බලා පැල සිටුවීම මැනවි.